මිනිස්සු ඔක්කොම එකම මට්ටමක ඉන්නේ. මිනිස්සුන්ට නැගී හිටින්න බැරි වෙලා තියෙන්නේ මිනිස්සු සංසාරේ කරපු කර්මවල අඩු වැඩි භාවයත් එක්ක. මගේ පින ප්‍රබල වෙලා තිබ්බනම් මේ බණ ටික කියනකොට මෙච්චර කියපු බණ ගොඩක් කියද්දි මම මඟඵල නිවන් පසක් කරලා අවසන් වෙන්න ඕන. ඒත් මං අදටත් බණ කියන හාමුදුරු නමක්. ඒ හේතුව තමයි අපගේ ඉන්ද්‍රියන් වල තියෙන මෝරා නැති බව. සද්ධාව මෝරලා නෑ තාම. සිහිය මෝරලා නෑ, වීරිය මෝරලා නෑ, සමාධිය මෝරලා නෑ, ප්‍රඥාව මෝරලා නෑ. බණ අහන තරම් මේ අම්මලා ගෙවල් වල පැය 24ම බණ දාලා ඔය අහන බණත් එක්ක නිවන් දකින්න ඕන. ඇයි නිවන් දකින්නේ නැත්තේ? තවම ඉන්ද්‍රිය මෝරලා නෑ. ඉතින් අපගේ රාහුල ස්වාමීන් වහන්සේට අවුරුදු 13ක් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළා, මඟඵල ලැබුවේ නෑ. නමුත් අවුරුදු 13ක් ගිය තැන බුදුරජාණන් වහන්සේ දැක්කා මෙතෙක් අහපු බණත් එක්ක දැන් මෝරලා. මෙතෙක් ආපු ගමනත් එක්ක දැන් මෝරලා. ඔන්න දැන් නම් රාහුලට බණ කිව්වොත් එහෙම රාහුල ඒ ධර්මය අවබෝධ කරනවා කියලා බුදුරජාණන් වහන්සේ රාහුල ස්වාමීන් වහන්සේව වනයේට කැන්දන් ගියා. රාහුල අපි වනයේට යන් කියලා. එතකොට දෙවිවරු ටිකට හිතුණා අන්න තාත්තා කෙනෙක් පුතෙක් රහත් කරවනවා. මේ අසිරිය බලන්න අපි යන්කෝ කියලා අර දෙවිවරු ටික ඔක්කොම ඒ අසිරිය බලන්න ගියා. ඒ අසිරිය බලන්න යද්දී රාහුල ස්වාමීන් වහන්සේට දහම් දෙසද්දී අර දෙවිවරු 84,000ක් මඟඵල නිවන් පසක් කළා. ඒ වගේ අටුවාවල විස්තර තියෙනවා රාහුල ස්වාමීන් වහන්සේ සංසාරේ දන් දෙනකොට ඒ දාන වලට උදව් කරපු කට්ටිය තමයි කියනවා අර දෙවිවරු වෙලා ඉපදෙලා හිටියේ. තමන්ගේ ප්‍රධානියා රහත් වෙනකොට අර අයත් ඒ පිටිපස්සේ යනවා. හොඳ කෙනෙක් හොඳ වැඩක් කරනකොට එකතු වෙන්න පින්වතුනි. කර අරින්න නැතුව උඹලම කරගනින්න. හාමුදුරුවෝ බාර දුන්නේ උඹලට නම් උඹලම කරපල්ලා කියලා ඉන්නවනේ. ඕක සංසාරයට යනවා. එහෙම නෙමෙයි, මිනිස්සෙක් අතු ගන්නවා නම් ඒකට උදව් කරන්න. එකට පින් කරපු අය බොහෝ විට එකට නිවන් දකිනවා. ඉතින් ඒ නිසා මේක හිතෙන්ම තමයි කරන්න තියෙන්නේ. තමන්ගේ ජීවිතේ අඩුපාඩුකම් තේරුම් ගන්න..